අයිබෝවන් පෙරුවන් සරණයි ඔබ සැමට පින්බර පොසොන් පොහෝ දිනක අනුබුදු මිහිඳුනා හිමියන් ලක්දිවට වැඩම කොට දෙසූ දහමේ මුළු ත්‍රිලක්කම ඒකාලෝකමත් වුණා. එදවස සිහිපත් කරමින් කුරුවිට මධ්‍ය මහාවිද්‍යාලය ගුරු දෙමෝපියන් හා සහෝදර සහෝදරියන් එක්ව සංවිධානය කළ බැතිගී සරණියේ දෙවන දිනටත් ආරම්භ කිරීමටයි මේ සූදානම. මෙම සත්කාරයේ නියමුවානන් වන්නේ විදුහල්පති අතුල සිරිමෙවන් රුපියාණන්. මේ අවස්ථාව එතුමාගේ අදහස් දැක්වීමට. බොහොම ස්තුතියි. මහින්දාගමනයේ සිදු වූ පින්බර පොසොන් පෝය නිමිති කරගෙන කුරුවිට මධ්‍යම විද්‍යාලය ජාතික පාසල පාසලේ මගේ සහෝදර ගුරුබවතුන් හා දෑබර දූපතුන් විද්‍යාලයේ සෞන්දර්ය අංශය සමග එක්ව සංවිධානය කරන සජීවී පොසොන් භක්තිගීත වැඩසටහන අපගේ පාසල් ප්‍රජාවේ එකමුතුකම වගේම සහෝදරත්වය හා දක්ෂතාවය පිළිබිඹ කරන සත්ක්‍රියාවක් ලෙස මම ඉතාමත් සතුටින් අගය කරනවා. අපේ ගුරුබවතුන්ගේ හා දරුවන්ගේ දක්ෂතාවයන් හැකියාවන් ඉතා හොඳින් හඳුනාගෙන සිටින මට ඔබලා තව තවත් දිරිමත් කිරීමට අවශ්‍ය වූයෙන් මම දින කිහිපයකට පෙර මගේ විෂය සමගාමී කටයුතු භාර නියෝජ්‍යාධිපති චතුරි රණසිංහ මහත්මිය සහ අපගේ ආචාර්ය මණ්ඩලයේ පූජ්‍ය අනුරුද්ධ ගෞරවනීය අපේ ස්වාමින් වහන්සේට කතා කරලා කිව්වා අපි මෙවර පොසොන් පොහොය දිනේදී සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට අනුකූලව සජීවී භක්ති ගීත වැඩසටහනක් සංවිධානය කරන්න කටයුතු සංවිධානය කරගමු කියලා. ඒ අනුව බොහොම කෙටි කාලයක් දවස් 3ක් 4ක් වගේ බොහොම කෙටි කාලයක් තුල අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේගේ උපදෙස් සහ මගේ පින්ම යටතේ මගේ නියෝජ්‍යාධිපති මහත්මහත්මින් සහකරු මහත්මහත්මින් අංශපදානින් ඇතුළු මගේ සහෝදර ගුරු මණ්ඩලය විද්‍යාලයේ సౌందర్య ඒකකයේ සහෝදර ගුරුබවතුන් සමග එකට එකතු වෙලා ඉතාමත් හොඳින් මේ භක්ති ගීත වැඩසටහන සංවිධානය කිරීමට කටයුතු කළා. අතින්ම මේ භක්ති ගීත වැඩසටහන සඳහා වගේම අපේ පාසලේ සිටින දූ දරුවන් වගේම ගුරුබවතුන් ඔවුන්ගේ හැකියාවන් දක්ෂතාවයන් මේ වැඩසටහන තුළින් ඔබලාට දැක් ගැනීමට ශ්‍රවණය කිරීමට අවස්ථාව ලැබෙනවා. ඇත්තම දෑබර මේ නරඹන සියලු දෙනාගේ මම ඉතාමල කිවිල්ලා සිටිනවා. මේ පොසොන් පොය අද දින සියලු දෙනාම ඉතාමත් හොඳින් සත්ක්‍රියාවෙන් මේ වැඩසටහන හොඳින් සමන් දෙන්න මේ කොවිඩ් ව්‍යසනයත් එක්ක අපේ මනස තුල තියෙන මේ භීතිය ඒ වගේම මානසික ආතතිය දුරු කරගන්න මං හිතන්නේ මගේ ගුරු මණ්ඩලය දූ දරුවන් සමග එකට එකතු වෙලා කරන මේ පුණ්‍ය කර්මය වගේම මේ සදහසිතින් කරන මේ භක්ති ගීත වන්දනාව මං හිතන්නේ ඔබ හැමෝටම පිටුවහලක් වේවි ඔබගේ මානසික සංරක්ෂණය සඳහා. ඒ නිසා මම නැවතත් ස්තුතිවන්ත වෙනවා මගේ දයාබර ගුරුබවතුන් ගුරුමාන්ලිය සිළු දෙනාට ඔගේ සෞන්දර්ය අංශේ මගේ සහෝදර ගුරුබවතුන්ට එවැගේම මේ සඳහා ඉදිරිපත් වන සියලු මගේ දූ දරුවන්ට සහ මේ දරුවන් දිරිමත් කරපු මගේ දයාබර දෙමෝපියන්ටත් විද්‍යාලයේ විදුහල්පති වශයෙන් මගේ ගෞරවනීය ස්තුතිය ප්‍රණාමය ආස්ථාජ පුද කරනවා. එවැගේම මේ වැඩසටහන ඉතාමත් හොඳින් මේ ලංකා පුරාම ව්‍යාප්ත කරන්න සිදුනාරම ශක්තිය ධෛර්ය වාසන ලැබය කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. අයිබෝ. තෙරුවන් සරණයි. එබැවින් අපට ප්‍රියකුමෙන් නිරන්තරයෙන් අවදාන ලබා දෙන ඔබතුමා මෙම සත්කාරය සඳහා පමණක් නොව සෑම කටයුත්තක් සඳහාම ඇප කැපවි වැඩ කටයුතු කරනවා. ඒ බව සිහිපත් කරන්නේ ඉතාමත් ගෞරවයෙන් යුක්තවයි. පින්බර පොසොන් පොහොය සිහිපත් කරමින් අපි ආරම්භමු බැත්තිගේ සරණිය.
සඳවතරක් සේ මෙත් සමගුණනා ගීතේ ගායනා කිරීමට මාගේ මේ පළමු ආරාධනය හත ඒ ශ්‍රේණියේ ඔෂිනි හිමායා සොයිරිය ඔබටයි. ස්තුති යොෂිනි. එසේ නම් මීළඟ ගීතය ගායනයට ඇරයුම් කිරීමටයි මේ සූදානම. ලාදළු බෝපත් සෙමින් සැලිමසේ යශෝදරා දේවි ගීතය ගායනා කිරීමට මේ ආරාධනය දිතාශා විධාරි සොයුරියට. Semin selena se Yashodhara deva Vavanu meritena Rahase henduva Pera sansare Asura matakvi Ladalu bopak Semin selena se Thank you.
ලිතර්ෂා විදාරණන්ගේ ඔබට බෙහෙවින් ස්තුතියි. පොසොන් පොහෝ දින අපි බැති ගී සරණිය ආරම්භ කළා. ඔබට එය අප පාසලේ YouTube චැනලය හරහා Facebook පිටුව හරහා නැරඹීමට හැකියාව තියෙනවා. ඉතින් එදා අපි ගයපු ගීතවල අරුත ඉතා සුමට ලෙස විග්‍රහ කිරීමට අපේ ස්වාමීන් වහන්සේ ඇතුළු ගුරු දෙමව්පියන් කටයුතු කළා. නමුත් අද අපි ගීත රසයට මුල් තැන දෙමින් මීළඟ ගීතයට ආරාධනා කිරීමටයි මේ සූදානම. කුරුවිට මධ්‍ය මහාවිද්‍යාලයේ ගුරු දෙමව්පියන්ගේ මඟ පෙන්වීම මත සිදු කළ මෙම බැති ගී තරණයට සහෝදර සහෝදරියන් පමණක් නෙවෙයි ගුරු දෙමව්පියන්ද ගීත ගායනා කරනවා. එදා ජනප්‍රිය චිත්‍රපටි කලා අධ්‍යක්ෂවරයෙක් ලෙස කටයුතු කර පසුව ගුරු වෘත්තියට පැමිණ අපට පිටසතර ලබා දෙමින් විසර මාධ්‍ය ඒකකය පාර්ව අපගේ දක්ෂතාවයන්ට අතහිත දෙමි කටයුතු කරන යුඩී රත්නවීර ගුරුපියාණනි ඔබතුමන්ටයි මේ ගෞරවනීය ආරාධනය මෙම බැති ගී ස්තරණිය ගීතයකින් සරසන්නට. දුනෙත කුලුනිනේ වඩිනු මැන නිදුකානනේ යොමා බුදුනෙත කුලුනිනේ වඩිනු මැන නිදුකානනේ Thank you.
සිතින් සිතක රඳනා කෝපදිලි පුනුන්දවාලෙන අයුරු දකින්නට මුවෙන් නුවග ගලනා නාගලිස උනුන්නසාලෙන අසිරි බලන්නට උනුන්නසාලෙන අසිරි බලන්නට යොමා බුදුනෙත කුලුනේ වඩිනුනට නිදුකානනේ නැතින් නැතක ගැටනා රාජසිත ලෙවන් නැතින් විසදාහරින්නට බියෙන් සැකින් නැගෙනා තාපගින් දයාදීන් සනාදිවන්නට දයාදීන් සනාදිවන්නට කාලයයි නිදුකානනේ දීපයයි නිදුකානනේ දේශයයි නිදුකානනේ වඩිනු මැන නිදුකානනේ ඔව් ගුරු පියාණනි අපට සිත් සතර කියා දෙනවා වගේම මේ සත්කාරය සම්බන්ධව කටයුතු කිරීම අපගේ ගෞරවනීය ස්තුතිය පුද කරනවා එසේනම් අපගේ ඊළඟ සූදානම ගීතය සඳහා ඇරයුම් කිරීමටයි දුර පෙනෙන තනිතලා අනුරාධපුර දිහා ගීතය ගයන්නේ අටේ තරුෂි දෙවමිනි සොයරියයි Thank you.
සහෝදර සහෝදරියන්ගේ ගීත රාශියක් අප වෙත ලැබිලා තියෙනවා. ඒ වගේම සමහරක් ගීත පමණයි අපට ඉදිරිපත් කිරීමට අද අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඉතින් අපි දැන් ඉදිරිපත් කරන්න හදන්නේ ඊට වඩා වෙනස් දෙයක්. ඒ අප ගුරුහරුකම් කියා දෙන අප පාසලේ ගුරු දෙමාපියන්ගේ හඬින්ම ගයන ගීතයක්. ඔව් දෙවුනේ. ඇත්තටම ඔබ අපි පුනපුනා බලන්නේ මේ අවස්ථාව වෙනකන්. මොකද අපේ ගුරුවරු අපට කතන්දර කියන හැටි කියලා දුන්නා. සින්දු කියන හැටි කියලා දුන්නා. අද උන්ගේ දක්ෂතා මුළු ලෝකම සුන්දර අවස්ථාවක්. වැඩි කතා නොකර ඒ විහිරියාවට සවන් දෙන්න. උත්තම මුනි දළදා වඩම්මන
ඔකුරෙ රන්නවකා වනන් සතිී සත් සමුදුරු ගැමෙන බොහෝ ගීත රසවින්ද. තවත් එක සහෝදරියක් සිටිනවා බැතිගී ගයන්නට. මෙත් මල් පිබිදේවා සිත් තුල මෙත් මල් පිබිදේවා. ගීතේ ගයන්නට මේ ආරාධනය පුල්මි සහෝදරියට.
කොවිට මධ්‍ය මහාවිද්‍යාලයේ බාලදක්ෂ සංගමය සමස්ත ලංකා ජයග්‍රහණ රාශියක් හිමි කරගත් සංගමයක්. එම සංගමයේ බාරව කටයුතු කරන එමෙන්ම බාලදක්ෂ දිසා කොමසාරි ජාත්‍යන්තර ධුරයෙන් මෑතකදී පිදුම් ලැබූ වසන්තා හේමකුමාරි ගුරුමෑණියනි ඔබගේ බැතිගියටයි මේ අවස්ථාව. ඊළඟට බැතිගී සරණියට ගී ගයන්නේ දනුක ලක්ෂාන් වික්‍රමසිංහ. රජ සිහිනේ උපවත් කරමින් මෙලොවට බිහි වූ සිදුහත් කුමරුවනේ අභිනිෂ්ක්‍රමණය කරන වගනේ කවුරුන් දැන සිටියේ ලොවුතුරු සම්මා සම්බුදු පදවිය ඔබටයි හිමි වූයේ Siddhartha Gautam
दुख शून्यम् देवाति देवम् लोकप्रजनतम् सिद्धार्थ गौतम दुख शून्यम् देवाति देवम् लोकप्रजनतम् वंदे भगवं अरहंतं वंदे सुखतं भगवंतं वंदे बुद्धं भगवंतं वंदे वंदे भगवंतं
ඉතින් මෙම වැඩසටහන කුරුවිත මධ්‍යමහ විද්‍යාලයේ YouTube channel ඔස්සේ හා Facebook පිටුව ඔස්සේ ඔබ සැමට ඕනෑම අවස්ථාවකට නැරඹීමේ හැකියාව ඇත. හෝරාවකට අධික කාලයක් බැතිගේ සරණිය සමග එක් වී සිටි ඔබ සැමට නිදුක් නිරෝගී සුව ජීවනය සැලසේවා. COVID-19 වසංගතය ලොවින් තුරන් වී සැමටම සෙත සැලසේවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. Oh,